ආයිබෝන් යාළුවනේ ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ SL Power Security channel එකෙන් ඉන්න තවත් PC build එකක් එක්ක. අද කරන්න යන්නේ මම brand new PC build එකක්. ඉතින් මේක මම කරන්න හේතුව තමයි මට මේ එක මල්ලි කෙනෙක් මගෙන් ඉල්ලලා තිබ්බා මේ රුපියල් 30000ට brand new PC එකක් හදාගන්න වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් රුපියල් 30000ට brand new PC එකක් හදනවා කියන එක ලේසි පාසු වැඩක් නෙමෙයි. ඒක කොහොමත්ම කරන්න බැරි වැඩක්. ඕනම් පොසරේ මදර්බෝඩ් එකයි නම් ගන්න පුළුවන් 30000ට. ඉතින් අද මම ගෙනල්ලා දිනවා රුපියල් 52000ක් වගේ මුදලක් වැය කරලා brand new PC එකක් කොහොමද හදාගන්න කියලා වීඩියෝ එකෙන් අද කියලා දෙනවා. ඉතින් මොනවාද මේ brand new parts කියලා මොන shop එකෙන්ද තෝරගත්තේ කියලා අපි බලලා ඉමු වෙන. වීඩියෝ කරන්න කලින් පල්ලෙහා තියෙනවා එකපාර subscribe button එක. ඒක click කරන්න අනිවාර්යයෙන්. එහෙනම් බලමු අපි මොනවාද මේ brand new parts කියලා. ඉතින් brand new parts විදිහට මෙන්න මේ මුලින්ම මම processor විදිහට තෝරගත්ත එක කියන්නම්. processor විදිහට තෝරගත්ත AMD Ryzen 3 processor එක තමයි අද අපේ PC build එකට තෝරගත්තේ. ඉතින් මේක Ryzen 3 2200G APU එක තෝරගත්ත. APU එක කියන්නේ මේකේ Intel graphics වගේ processor එකටම graphics අන්තර්ගත වෙනවා මේ Ryzen processor. G කියලා අන්තිමට එන්නේ integrated graphics අඩංගු වෙන processor තමයි අන්තිමට G කියන model එක එන්නේ. හරි, ඒකට තමයි APU කියලා කියන්නේ. හරිද? accelerator processing unit කියලා තමයි මේ APU එක අපි හඳුන්වන්නේ හරියට. කිව්වොත් accelerator processing unit. ඒ කියන්නේ අපිට Intel graphics Radeon Vega graphics 8 මේ processor එකේ අපිට අන්තර්ගත වෙලා තියෙනවා. ඒක නිසා game play කිරීමේ හැකියාව මේ processor එකේ හින්දා අපිට ලැබෙනවා. හරි, මේකේ performance ගැන කතා කරද්දී මේකේ අපිට මේ මුලින්ම කියනවා 3 years warranty එකක් හම්බ වෙනවා අපිට. ඉතින් මේ Redtech එකෙන් අපිට 3 years warranty එකක් හම්බ වෙනවා. ඒ වගේම අපි බලමු මේකේ මොනවද specifications කියලා නේ. course 4යි අපිට thread 4ක් හම්බ වෙනවා. ඒ කියන්නේ මේ course 4යි thread 4යි hyper threading වගේ එකක් මේකේ නෑ. මේ මම හිතන්නේ AMD වල වෙන එකක් තියෙන්නේ. ඉතින් මේකේ GPU course 8ක් කියලා තමයි තියෙන්නේ. හරිද? base clock එක 3.5 GHz කියනවා. max boost clock එක 3.7 GHz කියලා කියනවා. හරි? ඒකෝර අපේ cache එක 4M cache එකක් එනවා 4MB. හරි? support කරනවා Windows 10 64-bit edition එක. හරි? ඔය OS ටික තමයි අපිට Ubuntu මේ processor එක support කරනවා. Windows 10 තමයි සාමාන්‍යයෙන් අපි use කරන්නේ නේ. හරි, processor එක විදිහට අපි මේක තමයි තෝරගන්නේ. බලමු මේ processor එකට තෝරගන්න motherboard එක මොකක්ද කියලා. හරි, motherboard එක විදිහට මම තෝරගන්නේ MSI A320M Pro කියන motherboard එක. මේක මේ AMD වලට මෙන motherboard එකක්. මම zoom කරලා පෙන්නන්නම්. AMD වලට මෙන motherboard එකක් මේක. මෙන්න මේ motherboard එක. ඉතින් මේකේ සාමාන්‍ය හොඳ basic දේවල් ඔක්කොම මේකේ අන්තර්ගත වෙනවා මේ motherboard එකේ. හරි, මේක රුපියල් 13500යි වෙන්නේ. 3 years warranty එකක් අපිට හම්බ වෙනවා. Redtech එකෙන්මයි මම මේ motherboard එක තෝරගත්තේ. හරි, 13500යි. මේකේ බලමු මොනවාද channel dual channel ද ports. මේකේ dual channel ඒ කියන්නේ RAM slot දෙකයි තියෙන්නේ. ඒක තමයි මම කිව්වේ basic දේවල් තමයි මේකේ තියෙන්නේ ඔක්කොම. Gen 3 හරි, මොකක්ද මේක කියන්නේ chipset එක A320 chipset එක තමයි තියෙන්නේ. හරි, අපිට අනිත් දේවල් මේකේ 3.1 ports තියෙනවලු first gen ඒවා. එතකොට තව ports 4ක් තියෙනවලු gen 1 එකේ ඒවා. හරි, VGA එක port එකයි තියෙන්නේ. DirectX 12 support. හරි, DirectX 12 support කරනවා. ඊට පස්සේ අපි බලමු අපේ RAM එක විදිහට මොකක්ද අපි තෝරගෙන තියන්නේ කියලා. ඉතින් RAM එක මම තෝරගත්තේ RAM එක කොතනද RAM එක මේකයි. හරි, RAM එක විදිහට මම තෝරගත්තේ Corsair Vengeance
Corsair Vengeance මෙන්න මේ RAM එක මම තෝරගන්නවා 8GB DDR4 2666 MHz ස්පීඩ් එකෙන් රන් වෙන. හරි. ඉතින් මේකේ අපි බලමු මේකට අපිට 3 years warranty එකක් හම්බ වෙනවා. ඕක තමයි අපිට වැදගත්ම දේ. brand new PC එකක් හදද්දි. හරි. අපි brand new PC එකක් හදද්දි warranty එක හම්බ වෙනවා වැඩි. second hand computer එකක් හදනවා වගේ නෙමෙයි. brand new එකක් හදද්දි අපිට හම්බ වෙන දේවල් warranty සෑහෙන දුරට වැඩි. අපි නම් බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. හරි 8GB RAM එක. හරි ටෙස්ට් ස්පීඩ් එක තියෙනවා 2666 MHz වලින්. DDR4 ස්පීඩ් RAM එක Corsair වලින් තෝරගත්තේ. මේකේ heat sink එකක් තියෙන නිසා අනිත් RAM එක කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට පාවිච්චි කරන්න පුළුවන්. 8GB RAM එකක් තෝරගත්තේ. අර in stock බඩු තියෙනවා Nanotech එකේ. ඊට පස්සේ බලමු එනවා මොකද්ද අපේ hard drive එක විදිහට තෝරගත්තේ. මම hard drive එක විදිහට තෝරගත්තේ gigabyte SSD 120GB SSD hard drive. මම මේක තෝරගන්න හේතුව තමයි අපි ගොඩක්ම බජට් එක අඩු කරලා පුළුවන් තරම් බජට් එක අඩු කරලා brand new PC එකක් හදන නිසා මට ලොකු hard එකකට යන්න බැරි නිසා ඒතකොට ගාන පොඩ්ඩක් වැඩි වෙනවා. 60000 පයින්නවා අනිවාර්යෙන්. ඔය 1TB වගේ hard එකක් ගන්න. දැන් එන්නේ නැහැනේ 500GB hard. මම දන්නේ මේ brand new එන්නේ නැහැ. මම ඒක නිසා gigabyte SSD 120GB hard එක තෝරගත්තා. මේක දානගේ වාසිය තමයි අපිට ටක් ගාලා අපේ PC එකේ බූට් කරගන්න පුළුවන් පටකල්. තප්පර 5ක් ඇතුළත වගේ ඔයගොල්ලන්ගේ මේ හදන PC එක පටකල් බූට් වෙනවා. ඒක ගැන සැකයක් තියාගන්න එපා. ඉතින් හොඳ ස්පීඩ් එකකින් වැඩ ටික කරගන්න පුළුවන් වන්ට. හරි. එහෙනම් අපි බලමු මොකක්ද ඊළඟට තෝරගන්න තියෙන්නේ power supply එක විදිහට. power supply එක විදිහට මම තෝරගෙන තියන්නේ මේ 200 watt power supply එකක්. මේක 1 year warranty එකක් අපිට හම්බ වෙනවා. ඒත් එක මේකේ PCI Express connectors නෑ නන් කියලා තියෙන්නේ. SATA connection දෙකක් තියෙනවා. හරි. voltage එක 240ක් එනවා. 200ක් රිපඩ 240 watt නෑ sorry input කරගන්නවා. අපේ මේ watt 240ක් ඒගොල්ලන් input කරගන්නවා. මේ CN 240ක්. ගන්නවනේ ඔයගොල්ලෝ. හරි. ඔය ටික තමයි මේක අපි බලමු මොකද්ද මේකේ. මේක තමයි power supply එක on off button එකක් මෙතන තියෙනවා. මේක රුපියල් 2000යි. රුපියල් 2000ක් වෙන්නේ මේ power supply. මම මේකට යන්න හේතුව අපි graphic card එකක් දාන්න නැති නිසා, අපි වෙන separate graphic card එකක් ගහන්න නැති නිසා, ඉතින් ලොකු power එකක් ඕන නැති නිසා මම මේ power supply එකට ගියා අපිට on board graphic වලින් උපරිම low budget එක හදාගත්ත නිසා. ඉතින් ඊළඟට මොකද්ද අපි තෝරගෙන තියෙන්නේ කියලා බලමු. මම හිතන්නේ අපි casing එකක් තෝරගමු දැන්. casing එක විතර මම තෝරගෙන තේ මෙන්න මේක මොකද්ද මේක නම මොකද්ද? G-Field කියලා තියෙන්නේ 1070 කියන casing එක මේක. මේකේ සාමාන්‍යයෙන් හොඳ basic දේවල් ඔක්කොම තියෙන දේ හොඳ ඉඩකඩ තියෙනවා. රුපියල් 2500යි වෙන්නේ. USB 3.0 ports උත් තියෙනවා කියලා තියෙනවා. හරි. ওই ටික තමයි මේකේ තියෙන්නේ. මේ casing එක. ඉතින් මේකේ VGA card එක තෝරගත්තේ නැහැ. අපි on board graphic වලින් play කරන නිසා. ඔයගොල්ලන්ට මේ processor එක සහ motherboard එක Redtech එකකින් මම ගෙනාවේ අද. ඉතින් අනිත් parts සේරම Nanotech එකකින් ගත්තේ. Nanotech එකේ පොඩ්ඩක් processor එකේ ගණන් වැඩි motherboard එකත් එක්ක. හරි. ඉතින් අපි බලමු Vega Graphics 8 වල ගහන්න පුළුවන් game මොනවද කියලා. මම GTA 5 එක තෝරගත්තා. බලමු GTA 5 එක perform කරන විදිය. GTA 5 එක ගන්න පේන්නේ. හරි GTA 5 එක 1080p දාලා normal කරලා තියෙන ඔක්කොම settings medium දාලා ඉතින් FPS ගන්න බලමු අපි යන frame rate ගන්න බලන්න advanced system advanced graphics. හරි. ඔයාලට වෙනදී graphics ගත්තා හොඳට smooth වැඩ කරනවා game එකේදී 50 fps වගේ ගහනවා. normal 1080p normal දාලා 50කට ගහනවා game එක. GTA V එක ඉතින් ගොඩක් ආස game එකක් GTA 5 එක කියන්නේ. තව වන් frame rate එක පේනද නැත්නම් ඉන්න මම zoom කරලා පෙන්නන්නම්.
මේක හරි ඕගොල්ලෝ පේන ඇති ෆ්‍රේම් රේට් එක මේක මගුල් වෙනවා මේක නම් පේන් තේරෙන්නේ නැහැ 150 ඔයගොල්ලෝ පේන්නේ දැන් FPS 47යි 50කට කොහමද ගහන්න පුළුවන් ගේම් එක 1080p දාලා හරි full HD display එක normal settings දාලා 50කට ගහන්න පුළුවන් මේ on board graphic වලම විතරයි හරි මේ වටපිටාව සද්ද එනවා මුන් මේ මම මේ ෆ්ලැට් එකක ඉන්නේ මේ පොඩ්ඩක් සද්ද පොඩ්ඩක් ඇහෙනවා වැඩි ඒ වෙච්චර ගණන් ගන්න එපා මට ඒක නතර කරන්න බෑ මට මලක් පයින්නවා ඕක ගැන කතා කරන්න ගියාම හරි ඉතින් ඔය විදිහට තමයි GTA 5 එක perform කරන්නේ Vega graphics 8 වල හරි ඉතින් 50කට FPS ගන්න පුළුවන් GTA 5 එක එහෙනම් තවත් ගේම් ප්ලේ එකකින් අපි හම් වෙමු සහ PC build එකකින් හම් වෙමු ඔබට සුබ දවසක් Enemy is not an option now. We all listen now, we go dance and start. Things I love in my